ಉತ್ತರ ಮಂಕ್ಯಾನ ಮಂಗ್ ಹೋಮದ ನರ್ಸ್ ಕೆನೆ ಕೊನೆ ಗೇರ ಟೈಟಲ್ ಆಲ್ರೆಡಿ ದಾಣ ಮುಳು ಅಂತರ ಉತ್ಸಾಹಕರ ಕೆಟ್ಟಿ ಮೇ ಕಥಾವ ಕಿಯಾನ ಮೆಹಮಾಯ್ ಮಗೆ ಮಮ ಒಗಲ ದಾಣ ವಿಧಿಹಟ ಖಾಲಿ ನರ್ಸ್ ಕೆನೆ ನೆವೆ ಮಟ್ಟೆ ಕಿಸಿಮ ನರ್ಸಿಂಗ್ ಬ್ಯಾಕ್ಗ್ರೌಂಡ್ ಸೈನ್ಸ್ ಬ್ಯಾಕ್ಗ್ರೌಂಡ್ ತಿಪ್ಪಿಚ್ಚ ಕೆನೆ ನೆವೆ ಏನಾದ ಅದು ಮಂಗೋಶಾಲೆಯ ವೇ ರಿಜಿಸ್ಟರ್ಡ್ ನರ್ಸ್ ಕೆನೆ ದೇಹ ವರಕನ ಇದು ಮೇ ಮಗೆ ಕಥಾವ ಒಗಲಂಟು ಮುನಹರ ದೇಹಕ್ಕೆ ಗಂಡ ತೀರಿ ಕೇಳ ಹಿತನ ಇದನ್ನ 2010 ಜೂಲಿ ವಲ ತಮೈ ಮಮ್ಮ ಹೆಟಾವೇ ಇದು ಈಟ ಕಾಲಿ ಮಮ್ಮ ಹ್ಯೂಮನ್ ರಿಸೋರ್ಸ್ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಪ್ಯಾತಿಂಗ್ ವ್ಯಾಡಿದ್ರ ಅಧ್ಯಾಪನೆ ಕರ್ಣ ಗಮ ದಿಗ್ಗಜಮ ವ್ಯಾಡ ಕರಬು ಕೆನೆ ಹರಿ ಮಾಸಾವೆಂಗ್ ಕರಬು ಜಾಬ್ ಬೇಕಾಗ್ತಮ ಏಕ ಇದು ಮಗ ಎತ್ತರ ವೇಯಾತಿ ಇದು ವ್ಯಾಡಾಗ್ನೆ ಕೋಮರ್ ಮಂಗ್ ಈ ಪ್ಯಾತ್ತೆಮ್ಮ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಡಿಗ್ರಿ ಕಾಕರಾನ ಹ್ಯೂಮನ್ ರಿಸೋರ್ಸ್ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಪ್ಯಾತಿಂಗ್ ಸ್ಪೆಷಲೈಸ್ ಕರಾನಂಗೆ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಬ್ಯಾಚುಲರ್ಸ್ ಕಾಕರಾನಮ್ಮ ಮಮ ಅವ ಓಶಾಲೆಯಾವಟ 2010 ಏನಕೊಟ ಮಮ್ಮ ಡಾರ್ವಿನ್ ಡಾವಿ ಡಾರ್ವಿನ್ ಎನ್ನ ಹೇತು ತಮ್ಮ ಮಗೆ ಏಜೆಂಟ್ ಮಗೆ ಹೆಂಗೆ ಹೋವ ನಂಗೆ ಡಾರ್ವಿನ್ ಕೆಲ ಪ್ಯಾತ್ತಾಗ್ತೇನ ಹೇ ಅನ್ನ ಕೆಮದೆ ದ ಹೇ ಕ್ಯೋ ತೋಟ ಈಸಿ ಪಿ ಆರ್ ಆಗ ಗಣ ಬುಲೋಂಗ ಕೇಳ ಡಾರ್ವಿನ್ ಕೌರು ಡಾರ್ವಿನ್ ಗೆ ದಾನಿ ನೆಹೆ ಮೇ ಮಮ್ಮ ಹೋವೇ ಇದ್ದ ಈ ವಚನೆ ಅಪ್ಪಿ ಹಾಲತೇನೆ ಚಾರ್ಸ್ ಡಾರ್ವಿನ್ ಗೆ ವಿತರೇನೆ ಕೋಮರಿ ಇದ್ದ ತಮ್ಮ ಈ ವಚನೆ ಹೋವೇ ಇದೇ ಮಟಕಿಯೋ ಗೆದರ್ಗಿ ಕಲ್ಪನಾಕಲ್ಲ ಬಾಲ ಕ್ಯಾನ ಕೇಳ ಇದೆ ಮಂಗ್ ಎದರ್ಗಿ ಇಲ್ಲ ಕಲ್ಪನಾಕಲ್ಲ ಕಲ್ಪನಾಕಲ್ಲಿ ಮೈ ಗೂಗಲ್ ಸರ್ಚ್ ಕರ ಯೂಟ್ಯೂಬ್ ಸರ್ಚ್ ಕರ ದೇತಾಸ್ ದಾಹತ ವೆನಕೊಟ ಕಿಸಿಮ ಮೇ ಅರೆ ಹೆಮ್ ಮೆಹೆಂಗ್ ಪೊಟಿ ಪೊಟಿ ಇಂಗ್ಲೀಷ್ ಕ್ಲಿಪ್ಸ್ ಟಿಕಾತಿಬ್ನ ಇವತ್ತಿಂಗ ಹರ ರ್ಯಾಂಡಮ್ ಮೇವ ಸಹ ಕಿಸಿಮ ಅವಬೋಧ್ಯಾಕ್ ಮೇ ಡಾರ್ವಿನ್ ಕೇನ ಸಿಟಿಯಕ್ಕೆ ಏನ ಗಂಡ ನೆಹ ಈ ಥರ ಮಟ್ಟ ಮೇಕ ರೀಜನ ಕೇರ ಹಿತುಣ ಇದು ಮಮ್ಮ ಬಲ ಮೈ ಮೆಹೆ ಅನಾದ ನೆದ್ದ ಕೇರೆ ಮಟ್ಟ ಹೇತುನ ಮೆಹೆ ಕಟ್ಟಿ ಅಡುಣ ಸಮಹಿಟ ಅಪರ್ಚುನಿಟೀಸ್ ವೆಡಿ ವೆಂಡ ಬೋಲುವ ಸಹ ಮೊಣ ಉಣ ಗಮನ ಮೊಣ ಕಟ್ಟಾರಿ ಮಮ್ಮ ಕಾಣವ ಸಾಲಿನಿ ಮೇ ಪ್ರಶ್ನೆ ತಿನ್ನ ಲೊಕ್ಕೋಟಮ್ಮ ಮಟ್ಟ ಇದರ ಏಕದಮ ಲೊಕ್ಕ ಪ್ರಶ್ನೆ ಮಟ್ಟ ಏನ ಫೈನಾನ್ಷಿಯಲಿ ಮಂಗ್ ಕೊಹಮದ ಸೆಮೆಸ್ಟರ್ ಫೀಸ್ ಕೇವಾಗಣ್ಣೆ ಕೇಳ ಮಂಗ್ ಈ ಚಾಲೆಂಜ್ ಜಗತ್ ಗಣ್ಣ ಗೇಲೆ ಹಿತ್ತದ ಮಮ್ಮ ಹಾ ಕೇವ ಮಗೆ ಏಜೆಂಟ್ ಹರಿ ಮಮ್ಮ ಡಾರ್ವಿನ್ ಯಾನ್ನ ಕೇಳ ಸೊ ಇದು ಮಂಗ್ ಏ ವಿಧಿಯಟ ಚಾರ್ಲ್ಸ್ ಡಾರ್ವಿನ್ ಯೂನಿವರ್ಸಿಟಿ ಕಟ ಆವ ಡಾರ್ವಿನ್ ಕ್ಯಾನೆ ಓಶಲಾವೇ ನದರ್ನ್ ಟೆರಿಟರಿ ವಲೈ ಕ್ಯಾನ ಉತ್ತರ ಪ್ರಾಂತ ತಿಯನ ನಗರ ಪ್ರಧಾನ ನಗರ ತಮ್ಮ ಡಾರ್ವಿನ್ ಕ್ಯಾನೆ ಇದು ಮೇಕ ಹರಿ ಡೊಕ್ಕ ಪ್ರದೇಶ ಮೆದಿಂಗ್ ಕಾಂತಾರ ತಿನ ಉಡುಟ ಉಡುಟ ವೆಣ್ಣ ಮೇಕ ಹರಿಮ ಟ್ರಾಪಿಕಲ್ ಮಂದಾನ ವೀಡಿಯೋಸ್ ಅಲ್ಲಿ ಹೋಗಲು ದಾಖಿನ ಎತ್ತಿ ಮೇ ಹರಿಯಡ ಮೆಹೇನಿಕ ಲಂಕಾವಾಗಿ ಕದ ಸಮಕ್ಕೆ ಆಸನ್ನ ಆಗಿದೆ ಏ ಹಿಂದಿ ತಿಂಗ್ ಲಂಕಾವಾಗೆ ಪೊಡಹೆ ಮೆಹ ರಾಸ್ನೆ ಎತ್ತಿ ವೆಡಿ ಹ್ಯೂಮಿಡಿಟಿ ಯಾಕೆ ವೆಡಿ ಹಿಂದ ದಾಸಾತೆ ಮೆಹೆಟ ಆವಹ ಮಮ್ಮನಿಗ ಉಡ್ಡಗಿಯ ಅನೇ ಮೇ ಓಶಾರ್ಯಾವದ ಕೇಳ ಮಗದ ಏನಿವೆ ಮಮ್ಮ ಬಲಾಪುರತ್ನ ಮೇಕ ರೀಜನಲ್ ಕೇಳ ಬಟ್ ಮೇಕ ಹರಿಮ ವೆನಸ್ ಇತಿ ರಸ್ನೆ ವ್ಯಾಡಿ ಹೆಬೆ ಲಂಕಾವಾಗೆ ಪೆನುಮಾಯಿ ಹೆಬೆ ಕೊಲಂಬ ತರಂಗ್ ಮೆಹೆ ಮುಕುತ್ ಪೆನ್ನೆ ಕೋರಿತಿ ಎಲ್ಲೇ ಡಾರ್ವಿನ್ ಯೂನಿವರ್ಸಿಟಿಗೆ ಹೋಗತ್ತ ಹೋಗಿ ನಿತಿ ಮಗೆ ದೇವಾಲ ಪ್ರೊಸೆಸ್ಸಕ್ಕ ತಣಿಯಮ ಕಿಸಿಮ ಕೆನೆ ಮಮ್ಮ ಮೆಹೆಟ ಎನ್ನಕೊಟ್ಟೆ ಓಶಾಲೆಯಾವೆ ಪ್ಯಾತ್ತಗಾದ ಮಗೆ ನ್ಯಾ ಕೆನೆಕ್ ನ್ಯಾ ವಿಸ್ತಾರ ಹಾಗನ್ನ ಹೆಬೆ ಮಟ ಹಂಬೆಚ್ಚ ಕಾಲಿ ಯಾಲೋಂಗಿ ಯಾಲೋಂಗ್ಟ ಕೇಳ ಇವಾಗೆ ಮಟ ಫೋನ್ ಕೋಸಲಿ ಉದ್ದೌಘರ ಕಟ್ಟಿಯ ಮೆಹಿಟ ಆವಹಮ್ಮ ಅಯ್ಯ ಅಕ್ಕಾಯ್ಗೆನೆ ಬಿಂದಿ ಅಕ್ಕಾಯ್ ಧನುಷ್ಕಾಯ್ ಇದನ್ನ ಮತಕ್ಕರ ಅಣ್ಣಮೋಣಿ ಮಟ ಇಸ್ಸೆಲ್ಲ ಮ ಸತಿಯ ಕೊನ ತನಕ ನೆವತ್ತದೆ ಎನ್ನಕೊಟ್ಟ ಮಟ ಎಗುಲು ನವಾ ತಂದುಣ್ಣ ಮಗೆ ದೇವನ ಸತಿಯೇ ಇಟ ಪಸ್ಸು ಮನ್ ತನಕ ಹಾಗೆನೆ ಅನಕೊಟ ತೆಗುಲು ಮಟ ಉದ್ದೌಘರ ಇತಿ ಹೇಮ ಪಟಂಗತ್ತ ಮೇ ಗಮನ ಗೊಡಾಕಾಯ್ ಮಟ ಮೇ ಗಮನ ಇದು ಉದ್ದೌಘರ ತಣಿಯ ಮಾವಟ ಅತ್ರಮ ತಣಿಯಮ ದೇವಲ ಅಚೀವ್ ಕರಾಟ ವೆಟನ ಅವಸ್ಥಾವಲ್ತಿ ನೆಗೆಟಿವ್ನ ಏಕೆನ ಉದೌಕರಪಾಯ ಇನ್ನವ ಏಕೆನ ಮತ ಕರನ್ನ ಮೋಣಿ ಇದು ಮಮ್ಮ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಡಿಗ್ರಿ ಕರನ್ನ ಅವಿಲ್ಲ ಕುಮಾರಿ ಮಗೆ ಸ್ಟಡೀಸ್ ಪಟ್ಟಂಗೆನ ಟಿಕ್ಕ ಕಾಲ ಕೆನಕೊಟ್ಟು ಮಟ ತೇರೇನ ಎಚ್ ಆರ್ ಆಫೀಸಕ್ಕೆ ಏನ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ರೋಲ್ ಲೆಕ್ಕ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಪ್ಯಾತ್ತೆಂಗ್ ಮೇಗೊಲ್ಲು ಏಕ ಈಗೊಲ್ಲಂಗೆ ಸ್ಕಿಲ್ ಲಿಸ್ಟಿಕ್ ಹೆಂಗೆ ಅಯ್ಯಂಕರ ಇದು ಮೇಕ ಇನ್ನಕೊಟ್ಟು ಹೋಗಿ ಅವ್ಬೋದೆ ಅತ್ತಿಪುಣ್ಯ ಮೊನಾದ ಮೇ ಸ್ಕಿಲ್ ಲಿಸ್ಟಿಕ್ ಏನು ಪಿ ಆರ್ ಗಣ ಹೂವ ಓಣಿದೆ ಓಕೆ ಸತ್ಯ ಕಬೋದೆ ಅತ್ತಿಪುಣ್ಯ ಇತ್ತ ಮಮ್ಮ ಗ್ರಾಜ್ಯುಯೇಟೇನೆ ಅವರದ್ದು ತುಣಕೇನೆ ತನಕನ ಲಭ್ಯ ಮೆಗುಲು ಅವ್ರದ್ದು ಅವ್ರದ್ದು ಎಗುಲೊಂದು ಪಾಯಿಂಟ್ ಸಿಸ್ಟಮ್ಗ ವಿನಾಸ್ಕರಣ ಸ್ಕಿಲ್ ಎಷ್ಟಕ್ಕೆ ವಿನಾಸ್ಕರಣ ಇದು ಹರಿ ಭಯ ಇದೆ ಅವ್ರದ್ದು ನನಗೆ ಮುಖ ಕೇಳ
ඔය අතරේදී මට තව යාළුවෙක් බින්දයක් අහරහම් වෙන හංසි. හංසි මගේ ඔලුවට දානවා. ඔයා නර්සින් කරන්න නර්සින් කෙනෙක් කවදාවත් මේ ලිස්ට් එකෙන් අයින් වෙන්නේ නැහැ. හරිම ලේසි පොයින්ට්ස් ගන්නත් ලේසි. ඒ හින්දා මේගොල්ලන්ගේ රෙකමෙන්ඩ් එක වැඩි හින්දා ඔයාට chance එක වැඩි කියලා. අනේ දෙයනේ ඕලෙවල් වලට විතරයි මම මට සයන්ස් කරා මතක ඉගෙන ගත්ත මතක ඒ පද්ධති ටිකවත් ඇඟේ හරියට මතක නැති මම කොහොමද සයන්ස් කරන්නේ මට සෑහෙන බය හිතුණා අවංකවම බය හිතුණා හැබැයි කමක් නෑ මම ආසයි චැලෙන්ජස් වලට ජීවිතේ මොකද චැලෙන්ජස් ගන්නතු ජීවිතේ අපිට ඇත්තටම ඉස්සරහට යන්න බෑ තනියම ඉන්න චැලෙන්ජස් වලට මුහුණ දෙන්න දෙනවා තව ශක්තිමත් වෙනවා එහෙම නේද ඔයත් එහෙම වෙන්නේ නැති කොහොම හරි තනියම ෆීස් හොයන ගමන් කොහොම හරි වැඩ කරා මං සෑහෙන්න මාස 6ක් යනකොට තීරණය කරා මම ඕකේ මම කෝස් එක මාරු කරනවා කියලා. ඉතින් ඔන්න ඔය විදිහට මම යුනිවර්සිටි එකට රික්වෙස්ට් එකක් කරා. ඒ කාලේ කෝස් එක මාරු කරන්න මගේ යුනිවර්සිටි එකේ හරිම ලේසි. ඉතින් ඔකල කවදා හරි කෝස් එකක් මාරු කරනවා නම් තමන් ආෆ් ෆීල්ඩ් එකෙන් තව එකට යනකොට හොයලා බලන්න ඒ දවස්වල ඉමිග්‍රේෂන් එකේ රික්වයර්මන්ට්ස් මොනවාද මොකද සමහර කාලයක් එක අයින් කරලා තිබුණා. දැන් නම් ආයෙ පුළුවන් කෝස් මාරු කරන්න. ඉස්සර කට්ටේ යුනිවර්සිටි මාරු කරා වගේ දේවල් කරා ස්ටේට් මාරු කරා වගේ දේවල් ඉස්සර කරා. දැනටත් මං හිතන්නේ දැන් ආයෙ පුළුවන් ඒ දේ කරන්න කෝස් එක මාරු කරන්න හෝ යුනිවර්සිටි එක මාරු කරන්න. හැබැයි ඔයා රික්වෙස්ට් එකක් දෙන්න ඕනේ ඇයි ඔයා එහෙම කරන්නේ කියලා. ඉතින් යුනිවර්සිටි එකෙන් මාකින් එහුව එකම දෙන දෙයයි. ඒගොල්ලොන්ට ළමයිනේ ඕනේ අර. ඒගොල්ලෝ මගෙන් එහෙව වාට ඉංග්ලිෂ් තියනවාද කියලා. ඉතින් ඉංග්ලිෂ් තියෙනකොට IELTS මම ලංකාවේ සති දෙකක් මහන්සියලා විතරයි කරේ. ඉතින් IELTS මම ලේසියෙන් මට කරගන්න හම්බුණා. සහ ඒ ස්කෝ එක මට නර්සින් කරන්න යනකොටත් ඇති වුණා. ඉතින් චාර්ල්ස් ඩාවින් යුනිවර්සිටි එකේ දවසට නර්සින් වලට බැලුවේ, ඒ කියන්නේ ඉගෙන ගන්න බැලුවේ 6.5 each. හැම එකටම කම්පෝනන්ට් හතරටම 6.5 තියෙනවා. ඉතින් වාසනාවට වගේ මට ඒකත් ඒ වෙලාවේ තිබුණා. කලින් කරපු එක්සෑම් එකේදී. ඉතින් ඒගොල්ලෝ මගේ එක ඇක්සෙප්ට් කළා. ඒගොල්ලෝ මට නැවත COE එකක්, ඒ කියන්නේ කන්ෆර්මේෂන් ඔෆ් එන්රෝල්මන්ට් එකක් ඒගොල්ලෝ මට ආපහු ඉෂ්‍යු කළා බැචලර් ඔෆ් නර්සින් වලට. ඊට පස්සේ ඒගොල්ලෝ මේක ඉමිග්‍රේෂන් එකට ඉන්ෆෝම් කරනවා මම දැන් කෝස් එක මාරු කරා කියලා. මොකද අනාගතයේ දවසක මට ආපහු මොකද මම අවුරුදු 3කට ඇවිල්ලා මේකත් අවුරුදු 3ක් වුණාම මම මාස 6කට පස්සේ පාටක් ගත්තේ මගේ ස්ටුඩන්ට් වීසා එක ආයෙත් කරන්න වෙනවා. එනිවේ ඒ දේවලුත් මම ඉස්සරහට කරගත්තා. දැන් ඔන්න මම නර්සින් වල පටන් ගත්තා. පටන්ගෙන යනකොට ඉතින් ඇත්තටම අමාරුයි. අමාරු කියන්නේ අමාරුකම ලොකුවටම තිබුණේ අපි ඉස්සර ගෙදර ඉන්නවා වගේ නෙවෙයිනේ. ගෙදර ඉන්නකොට අපි එළවලුට පාඩම් කරනකොට තේ වගේ මහන්සි වෙනෝනේ මේ දේවල් ඔක්කොම ඔලුවට දාගන්න. ප්‍රශ්න තියන්නේ දැන් මෙතනදී මම තනියම මට සපෝට් කරන්න කිසි කෙනෙක් නැහැ. ඉතින් ඔය එතකොට කියන්නේ තේකක් හදලා දෙන්නවද වට කවුරුත් නැහැනේ. දැන් අපි පාඩම් කරනකොට ඉතින් අම්මලා තාත්තලා අපිට තේ හදලා දෙනවා, අප පොකට් මනි දෙනවා. ඒ දේවල් කිසි දෙයක් මෙහෙ නැහැනේ. සහ ඊළඟ සෙමස්ටර් ෆී එක හොයාගන්න එක තමයි ලොකුම චැලෙන්ජ් එක. ඉතින් වැඩ කරන ගමන් ඉගෙන ගන්න එක හරිම ටයර්ඩ් මාර අමාරුයි. බොරු කියන්න ඕනේ මම ෆේලුත් උනා. ෆේල් වෙන ඔක්කොම හේතුව මගේ ෆෝකස් එක ඇත්තටම ස්ටඩීස් වලට අඩු වුණා එක සෙමස්ටර් එකක. යම් යම් හේතු මත මට ස්ට්‍රෙස් එක ආවා. ඉතින් ඔය දේවල් වල ඩීල් කරන ගමන් මම ෆේල් වුණා. හැබැයි ෆේල් වුණාට පස්සේ මම එතනින් වැටුන්නේ නැහැ. මං ආපහු කොහොම හරි මේක කරන්න ඕනේ. ඉතින් මං මෙහෙම ෆේල් වෙලා බෑ කියන එක ආවනේ. හැබැයි ෆේල් වුණත් මේ සයන්ස් සබ්ජෙක්ට් උත් නෙවෙයි, මෙන්ටල් හෙල්ත් එක ෆේල් වුණා. සහ සෝසියොලොජි කියලා එකක් තමයි, හෙල්ත් සෝසියොලොජි රචනා ලියන්න තියෙන්නේ. ඔය වගේ ඒවා ඉතින් ෆේල් වුණා. මම තනියමට ස්ටුඩන්ට්ස්ලා වුණත් යාළුවෝ හම්බුනේ නැහැ ඒ දවස්වල. විශේෂයෙන් ශ්‍රී ලංකන් යාළුවෝ නැහැ. ඉතින් අනිත් ජාතික යාළුවෝ ඉන්නකොට ඒගොල්ලොත් ඒගොල්ලොන්ගේ කමියුනිටි යාළුවෝ විතරනේ ආශ්‍රය කරන්නේ. ඉතින් යාළුවෝ හදාගන්න එක ටිකක් අමාරු වුණා. සහ රෙච්ච සුත්තු බෙන දවස් 3ක් විතර ඉතුරු ටිකෙන් වැඩ කරනවා ඔහොමයි. ඉතින් ෆේල් වුණාට මම කොහමරි යුනිවර්සිටි එකත් එක්ක ආයෙ කතා කළා. මගේ ආපහු පේ කරන්න තිබුණ එක කියන මම ෆේල් වුණාම ආයෙ ඒ සබ්ජෙක්ට් එකට ආයෙ ගෙවන්න ඕනේ මුළු ගානම. හැබැයි ඇත්තටම මම යුනිවර්සිටි එකත් එක්ක කතා කළා. මම එක්ස්ප්ලেইন කළා ඇයි මම ෆේල් වුණේ. මම ස්ට්‍රෙස් එකත් එක්ක ඩීල් කරා. සහ මගේ ගාව මෙඩිකල් සර්ටිෆිකේට් තිබුණා. මම ඒවා දීලා ඒගොල්ලන්ට කොහොමරි කියලා මම ආපහු ෆී එක ගෙවන එක වේව් ඔෆ් කරගත්තා. තව ලොකු ස්ටෝරි එකක් ඒක. ඇත්තටම මගේ මම යුනිවර්සිටි එකේ කවුන්සලර් කෙනෙක් ආවට ගියා. ඒ කවුන්සලර් මට ඇත්තටම හෙල්ප් කරා.
ඊට පස්සේ ආ යුනිවර්සිටි එකට කතා කළා කොහොම හරි මට ආපහු ඒ සබ්ජෙක්ට් එක කරන්න දුනා ආපහු පේ කරන්නේ නැතිව කොහොම හරි ඒවත් මම කොහොම හරි කොට දාගෙන පස්සේ මට ඉස්සරහට යනකොට තව හොඳ යාළුවෝ හම්බුණා නෙපලීස් යාළුවෝ ඒගොල්ලෝ මට උදව් කරා මොකද ඒගොල්ලෝ දන්නවා මම තනියම ස්ට්‍රගල් කරන්නේ ගොඩක් අය ඉන්නේ කපල්ස්නේ ඒගොල්ලෝ අතරේ ෆැමිලි සපෝට් එකක් විදිහට ෆයිනෑන්ෂියලි ලැබෙන එක ලොකු දෙයක් දැන් තනියෙන් ඉන්නකොට ඔය දෙකම ඔය දරා ගන්න ඕනේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට එනවා නම් ඒකට ෆේස් කරන්න වෙනවා ඉතින් මේ නොකර බෑ කොහොම හරි ඉතින් අමාරුවෙන් ලේසි නැහැ දවල් රෑ නැතුව වැඩ කරන ගමන් කොහොම හරි නර්සින් ඩිග්‍රී එක ඉවර කරගත්තා. ඉතින් ඩිග්‍රී එක ගැන කතා කරමුකෝ බැචලර් ඔෆ් නර්සින් සාමාන්‍යයෙන් ඔෂලියාවේ තියෙන අවුරුදු 3ක්. සබ්ජෙක්ට් එක කියන්නේ සෙමස්ටර් එකකට සබ්ජෙක්ට් 4ක් තියෙනවා. එතකොට සෙමස්ටර්ස් අවුරුදු 2යි දෙවර 3 6යි සෙමස්ටර්ස් ඔක්කොම 6ක් තියෙනවා. ඕනේ දෙක හයක් තියෙනවා සෙමස්ටර් 6යි එතකොට සබ්ජෙක්ට් වැටෙනවා 6 වරක් 4 24ක් සබ්ජෙක්ට් 24ක් තියෙනවා කරන්න එතකොට රීජනල් ඉගෙන ගන්න එක රීජනල් පොයින්ට්ස් වැඩි ලැබෙනවා ඒ කියන්නේ රීජන් එකකට ගත්තට සහ ජීවත් වුණාට වෙනම පොයින්ට්ස් ගණනක් ඇඩ් වෙනවා ඔයාගේ ස්කිල් ඇසස්මන්ට් එකට ඒක ඉතින් PR එක දානකොට ඇත්තටම වැදගත් වෙනවා ඉතින් ඩිග්‍රී එක ඉගෙන ගන්නකොට බැචලර් ඔෆ් නර්සින් වලට දැන් ඒගොල්ලෝ ස්ට්‍රක්චර් එක වෙනස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ යුනිවර්සිටි එකේ අපිට ටෝටලි හම්බ වෙන්නේ මාස මේ අවුරුදු 3ටම මාස 6ක ට්‍රේනින් එකක් විතරයි. මාසෙන් මාසෙට එක මාසෙක එක වෝඩ් එකක තවත් වෝඩ් එකක මෙන්ටල් හෙල්ත් ක්ලිනික් එකක කමියුනිටි සර්විස් එකක ඒ වගේ විවිධ සෙටින්ස් කවර් වෙන්න අපිට මාස 6ක ප්ලේස්මන්ට් තමයි ලැබෙන්නේ. ඉතින් ඇත්තටම ලංකාවේ ඔයගොල්ලෝ ලැබෙන ප්‍රැක්ටිස් එකත් එක්ක බලපුවාම මම හිතන්නේ මේ ප්‍රැක්ටිස් එක ඇත්තටම ලොකු එකක් කියලා. ඇත්තටම එච්චර නැහැ අපිට ඒ කාලෙද පේ කරන්නේත් නැහැ. අපි ෆුල් ටයිම් මේ මාසේ එක ප්ලේස්මන්ට් එකක් මාසයක් වැඩනකොට අපි ෆුල් ටයිම් වැඩ කරන්න ඕනේ. අපිට පේ කරන්නේ නැහැ. මේ මාසේ තමයි ගොඩක්ම ස්ට්‍රගල් කරන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට. විශේෂයෙන්ම තනියම ඉන්නවා නම් ඒ කියන්නේ ෆයිනෑන්ෂියල් සපෝට් එකක් නැහැ මේ මාසෙට. හරි මම අර ඉතින් අපිට කාලයක් මගේ ඩිග්‍රී එක ගොඩක් කල් ගියා. ඒකත් කියන්න ඕනේ. ඉවර කරන්න කල් ගියා අවුරුදු 3න් ඉවර කරන් තිබ්බ එක අවුරුදු 4ක් විතර ගියා. එකක් වලට මතකයි මං කිව්වා. මම ෆේල් වුණා. එතකොට ඒක තවත් ඇදෙනවා. ඊට පස්සේ කොවිඩ් ආපහින්ද මගේ ප්ලේස්මන්ට් කියන්නේ ඒගොල්ලෝ කැන්සල් කරා එක පාට. මොකද ඒගොල්ලෝනේ කොවිඩ් එක ඩීල් කරන විදිහ හිතාගන්න බැරි වුණා ආපු ගමන්. මොකද ස්ටුඩන්ට්ස්ලා දාන්න බෑ කොවිඩ් හැමතැනම ඒ හින්දා. කොහොම හරි ඊට පස්සේ ඩාවින් යුනිවර්සිටි එකේ නම් ඒක මේව කරා. පස්සේ මොකද ඩාවින් වලට කොවිඩ් ආවේ නැති හින්දා පස්සේ අපි ආපහු හොස්පිටල් වලට දැම්මා. කොහොම හරි එකින් චුට්ටක් පරක් වෙලා තමයි ඉවර කරගන්න හම්බුනේ. ඒක ඉතින් අපිට තේ දවස්වල තහනම් කරා. හැබැයි මේ වෙනත් ජොබ් එකක් කරන එක ප්ලේස්මන්ට් යන අතරතුරදී මොකද අපි හොස්පිටල් සෙටින් එකට යන්නේ අපි වෙන තැනකින් වැඩ කරලා කොවිඩ් අරගෙන යයි කියන බයට වෙන්නේ නැති. කොහොම හරි ඒ දවස්වල නම් අපිට මේව කරා. ඒ දවසට සෙමස්ටර් ෆී එකක් 15,000ක් විතර වුණා. හැබැයි හැම අවුරුදෙම මේගොල්ලෝ වැඩි කරනවා. අන්තිම වෙනකොට දැන් 17,000ට වඩා වැඩි වෙනවා සෙමස්ටර් ෆී එක සෙමස්ටර් එකකට. හොඳයි. කොහොම හරි ඉතින් මගේ ඩිග්‍රී එක මං ඉවර කරා. ඔන්න ඔහම තමයි රෙජිස්ටර් නර්ස් කෙනෙක් උනේ. ඉවර කළා එන දවසේ මට හොඳට මතකයි අන්තිම ප්ලේස්මන්ට් එක අන්තිම දවස ඉවර කළා සිග්නේචර් එක අරගෙන ඩ්‍රයිව් කරන් එනකොට මම හොඳට ඕම ඇඬුවා. ඒ කියන්නේ මට දරා ගන්න බැරි වුණා. සතුටට ඇඬෙනවා ඇඬෙනවා ඩ්‍රයිව් කරගන්නත් දැන් එහෙම ළඟපාත තිබුණේ යාළුවෙක් එක්ක දෙට හැරෙව කාර් එක ගිහලා ඇඬුවා අයියා බය වුණා මං අඬන්නේ කියලා. මේ සතුටට ඇත්තටම තනියම දෙයක් ඇචීව් කරාම මාර මේකක් තේනේ. ඉතින් ඔහොම තමයි ඉතින් මම රෙජිස්ටර් නර්ස් කෙනෙක් උනේ. ඉතින් අපි ග්‍රැජුවේට් වෙච්ච ගමන් ආපහු මට ඉංග්‍රීසි කරන්න ඕනා. මොකද රෙජිස්ට්‍රේෂන් එක ගන්නත් 7E PR එක දාන්නත් 7E කොහොම හරි ඉතින් මම තීරණය කරා PT කරන්න. මොකද IELTS ගන්නවට වඩා 7E ගන්නකොට හරිම ලේසිම දේ තමයි PT කරන එක. එතකොට PT වල ලකුණු 66 ගානේ ඊච් ගන්න ඕනේ. ඉතින් PT වලට මහන්සි වෙලා කොහොම හරි PT කරගත්තා මං. හැබැයි දෙපාරක් තුන් පාරක් මං කරා. පළවෙනි පාර කිසිම දෙයක් නොදැන කරා. දෙවෙනි පාර නම්
ඇත්තටම මෝඩ වැඩක් කරගෙන පෙළුණා. වාකුණ මදු වෙනා ලකුණ දෙකක්ද කොහොමද කොහොමරි මම අන්තිමේට පීටී කරගත්තා. පීටී කරගෙන ඒගොල්ලන්ට රෙජිස්ට්‍රේෂන් එකට දැම්මට පස්සේ සති දෙකකින් මට මගේ අප්‍රයිකින් රෙජිස්ට්‍රේෂන් එක එව්වා රෙජිස්ටර්ස් නර්ස් කෙනෙක් විදිහට. ඉතින් ඊට පස්සේ මම කල්පනා කරා ජොබ් එකක් ගන්න කොහොමද කියලා. මොකද ගොඩක් අය එතකොටත් අපි ඉන්නේ 485 කියන වීසාක ස්ටුඩන්ට් වීසාක ඉවර වෙලා ඊළඟට දානවා මේ ටෙම්පර ග්‍රැජුවට් වීසා කියන එකට. ගොඩක් අය ඒක තමයි දාන්නේ. ඉතින් ඒක දැම්මට පස්සේ මම කල්පනා කරා දැන් මෙහි ගවර්මන්ට් ජොබ් එකක් ගන්න අමාරුයි. මොකද මෙහි ගවර්මන්ට් ජොබ් එකක් සාමාන්‍යයෙන් දෙන්නේ නැහැ අපිට පර්මනන්ට් රෙසිඩෙන්ස් එක නැතුව. මොකද අපි අලුත් නර්ස් කෙනෙක් විදිහට කිසිම එක්ස්පීරියන්ස් එකක් නැති නර්ස් කෙනෙක් විදිහට මේකල ගන්න ග්‍රැඩ් ඉයර් ප්‍රෝග්‍රෑම් එකක් යටතේ. එහෙම නැත්නම් අපිට පුළුවන් ප්‍රයිවට් සෙක්ටර් එකේ කොහරි ඒජ් කෙයාර් සෙටින් එකක හරි නැත්නම් ප්‍රයිවට් හොස්පිටල් එකක හරි කොහේ ක්ලිනික් එකක හරි වැඩ කරලා ට්‍රාන්සිෂන් ප්‍රෝග්‍රෑම් එකක් යටතේ යන්න. ප්‍රයිවට් හොස්පිටල් නම් එහෙම අවශ්‍ය නැහැ. ප්‍රයිවට් හොස්පිටල් එකට යන ග්‍රැඩ්ඩියර් ප්‍රෝග්‍රෑම් එකක් යටතේ අපි වගේ අයට ඇත්තටම යන්න පුළුවන්. හැබැයි ඒගොල්ලෝ ගොඩක් ඉන්ටර්විව් ප්‍රොසෙස් එකකින් තමයි සිලෙක්ට් කරන්නේ. ඉතින් මම ඒකට ඇප්ලයි කරා ප්‍රයිවට් හොස්පිටල් එකේ, මෙහෙ ඩාවින් වල තියෙන ප්‍රයිවට් හොස්පිටල් එකේ ග්‍රැඩ්ඩියර් ප්‍රෝග්‍රෑම් එකට ඇප්ලයි කරා. මම තීරණය කරා මම කිසිම අනිත් ක්ලිනිකල් ඒජ් කෙයාර් වලට යන්නේ නැහැ කියලා. මොකද මං ඒ වෙනකොට ඩිසබිලිටි කෙයාර් කෙනෙක් විදිහට වැඩ කරන ගම මට හොඳ සැලරි එකක් හම්බෙලා මම හිතුවින් මම මේක දිගටම කරගෙන යනවා කවදා හරි මට ග්‍රැඩ්ඩියර් ප්‍රෝග්‍රෑම් එකක් හම්බෙනකන් කියලා. ඉතින් කොහොම හරි ප්‍රයිවට් හොස්පිටල් එකේ එක දැන් මට මං ගියා අවුරුද්දේ 2022 පෙබරවාරි අන්තිම වෙනකොට තමයි මගේ ස්ටඩීස් ඉවර කරේ. මට මම රෙජිස්ට්‍රේෂන් එක ගත්තේ අප්‍රේල් වල. ඉතින් අප්‍රේල් මම කිට් වෙන මට මතක නැහැ හරියට. ගෑ රෙජිස්ට්‍රේෂන් එක අරගෙන දැන් මං හිටියේ ඊට පස්සේ කොමන් මට ප්‍රොමිස් රෙසිඩෙන්සි එක ගන්න තව කාලයක් යනවා. ඒ කියන්නේ ඩාවින් වල විදිහට ස්ටුඩන්ට් කෙනෙක් ස්ටඩීස් ඉවර කරලා මාස 6කින් තමයි අපිට PR එකට නොමිනේෂන් දාන්න ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මං හිතුවා ඉතින් ඕක ඔහොම පස්සේ එයිනේ කියලා. මං හිතුවා මං ප්‍රයිවට් හොස්පිටල් එකට ග්‍රැඩ්ඩිය දානවා කියලා. මොකද මං ඒජ් කෙයාර් සෙටින් එකේ වැඩ කරන්න කැමති නැහැ. මේ වගේ සැලරිත් අඩුයි. මට හිතුණා ඊට වඩා මං ඩිසබිලිටි කෙයාර් කෙනෙක් විදිහට ඈන් කරනවා නේ. ඉතින් මං ඉවසගෙන ඉන්නවා. මොකද ඩාවින් වල අපිට අවශ්‍යතාවයක් නැහැ රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වෙන්න අවශ්‍යම නැහැ PR නොමිනේෂන් එක ගන්න. එක තව දෙයක්. මේගොල්ලෝගේ තියෙන කන්ඩිෂන් එක අනුව අපි ඉන්ටෙන්ෂන් එකක් තියෙනවා කියලා පෙන්වන්න ඕනේ නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න. තමන් මොන හරි ස්කිල් කැටගරි එකකින් ඇප්ලයි කරනවා නම් ඒක හිතන කවුන්ස් කරනවා කියලා. මට කවුන්සිලින් ජොබ් එකක් කරන්න ඉන්ටෙන්ෂන් එකක් තියෙනවා කියලා ඔයා ජොබ් වලට ඇප්ලයි කරනවා කියලා පෙන්නුවත් ඒකත් ඇති මේගොල්ලෝගේ නොමිනේෂන් ගන්න. ඉතින් ඒ අවශ්‍යතාවය ඇත්තරම නැති හින්දා මම හිතුවා මම මගේ ජොබ් එක කරගෙන ඉන්නා කියලා. ඉතින් මං ඔය අතර ගවර්මෙන්ට් එකේ අලුත් ප්‍රෝග්‍රෑම් එකක් දාලා තිබුණා නිව් ටු ප්‍රැක්ටිස් කියලා. ඒක ග්‍රැඩ්ඩිය ප්‍රෝග්‍රෑම් එකක් වගේමයි. හැබැයි ග්‍රැඩ්ඩිය එකේදී මේක නර්ස්ලට ගොඩාක් වැදගත් මේ ස්ටෝරි එක. ග්‍රැඩ්ඩිය එකේදී අලුත් නර්ස් කෙනෙක් නම් ඔයා සාමාන්‍යයෙන් 2 රූටින්ස් දෙකක් හම්බ වෙනවා. ඒ කියන්නේ වෝඩ් දෙකක වගේ මාස 6ට රූටින් එකක් ග්‍රැඩ් ඉයර් එකට හම්බ වෙනවා. දැන් මේ දාලා තිබුණ ප්‍රෝග්‍රෑම් එකේ එක අවුරුද්දක එකම වෝඩ් එකක තමයි ඔයාට ප්‍රැක්ටිස් එක හම්බ වෙන්නේ ලොකු ට්‍රේනින් එකක් එක්ක අර ග්‍රැඩ් එක වගේමයි. ඉතින් අපි ඉවැලුවේට් කරන අය අවුරුද්ද තුළ ඉතින් ක්ලිනිකල් සෙටින් එකේ අපිව ට්‍රේන් කරනවා අලුත් නර්ස් කෙනෙක් විදිහට ලෙවල් 1 වල එන්න. ඉතින් කොහොම හරි මෙහෙ කියන්නේ N2 වලට තමයි අපිව හයින් කරගන්නේ නර්ස් ලෙවල් 2 කියන එකට. කොහොම හරි ඉතින් ඒකටත් මම දාලා තිබුණා. ඊට පස්සේ ප්‍රයිවට් හොස්පිටල් එකේ මට ග්‍රැඩ් ඉයර් වලට මම දාලා ඒකේ ඉන්ටර්විව් නෙවෙයි ඉන්ටර්විව් වලට කලින් මීටින් එකක් තිබුණා. ඒ මීටින් එකට යන්න මම යන ගමන් මට ඩ්‍රයිව් කරන ගමන් නොටිෆිකේෂන් එකක් ආවා ඊමේල් එකක්. මම දැක්ක නිකන් ඒක නිකන් ගවර්න්මන්ට් එකකින් ආව එකක් කියලා. බලපුවම ගවර්න්මන්ට් එකකින් ආවිල්ලා දෙනවා මාව හයර් කරා කියලා. ගවර්න්මන්ට් එකේ ඒකෙන් මෙහෙ ඉන්ටර්විව් කිසිම දෙයක් නැහැ. කෙලින්ම අපිව අර ඒ ප්‍රෝග්‍රෑම් එකට හයර් කරලා බලපහම මහත් එක ග්‍රැජුවට් වෙච්ච ගොඩාක් අය හයර් කරලා තිබුණා. කියන්නේ ඇප්ලයි කරපු හැමෝම වගේ හයර් කළා. 38 දෙනෙක් හිටියා. ඉතින් මම ප්‍රයිවට් හොස්පිටල් එකේ ඩ්‍රයිවිං කරන ගමන් හිටපු මම අනිත් පැත්තට හරවගෙන ගෙදර ආවා. එකට අය කියවත් නැහැ.
ඒ විදිහට මට ගවර්මන්ට් හොස්පිටල් එකෙන් මෙහෙ ප්‍රෝග්‍රෑම් එකක් නියුටි ප්‍රැක්ටිස් කියන එක හම්බුණා. ඒගොල්ලෝ ඒ ප්‍රෝග්‍රෑම් එක හඳුන්වලා දුන්නේ අතර මෙහි ස්ටාෆ් මදි, පර්මනන්ට් රෙසිඩෙන්සි විතරක් ආයිට දීලා හරියන්නේ නැති හින්දා ඒගොල්ලන්ට අපි වීසාවල ඉන්න අය ගන්න ඕනි හින්දා කොමරි අලුත් ප්‍රෝග්‍රෑම් එකෙන් ඔන්න අපිව හයර් කරා. ඉතින් ගිහාම එතන අපිත් එක්ක හිට මගේ යාළුවම ඇවිල්ලා හිටියා. දැන් මේ ඔපර්චුනිටි එක මීට කලින් අපිට කලින් ග්‍රැජුවේට් වෙච්ච අයට හම්බෙච්ච නැති එකක්. කන්ඩිෂන්ස් ඔක්කොම බලපහම අපිත් එක්ක මේ මගෙත් එක්ක ඒ කාලය ඇතුළත ග්‍රැජුවේට් වෙච්ච අයට ලැබිච්ච ලොකුම ඔපර්චුනිටි එකක් තමයි ඒක. ඒගොල්ලෝ ට්‍රයල් එකක් විදිහට තමයි අපෙන් පටන් ගත්තේ. ඒගොල්ලෝ දැන් ඒක දිගටම කරගෙන යන්න බලනවා. ඔන්න ඔය විදිහට මම රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් විදිහට වැඩ කරන්න පටන් ගත්තා. දැන් මාස 3ක් වෙනවා වැඩ කරන්න පටන් අරන්. මහ කාලයක් නැහැ. තාම මම ඉගෙන ගන්න කෙනෙක්. ඒ කියන්නේ ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඉතින් හරිම චැලෙන්ජින්. ඉතින් මට හම්බුනේ රීනල් වෝඩ් එක. මම ඉල්ලපු එකක්. ඒ කියන්නේ මට චොයිසස් දෙකක් දෙන්න පුළුවන් වුණා. මම ඔන්කොලොජි ඇන්ඩ් රීනල් ඉල්ලපුවාම ඒගොල්ලෝ මට රීනල් තමයි දුන්නේ. ඉතින් මං ආසාවෙන් එකට ඇත්තටම ජොයින් වුණා. මං ආසයි ඩයාලිසිස් පැත්ත ඉගෙන ගන්න. ඉතින් ඒ පැත්ත ඉතින් කරගෙන යනවා. ඉතින් ඔහොම තමයි මගේ කතාව. හ්‍යුමන් රිසෝර්ස් ඔෆිසර් එක්සිකියුටිව් කෙනෙක් වෙච්ච මම අද ඕස්ට්‍රේලියාවේ රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක් වුණේ ඔන්න ඔහොමයි. හරි, දැන් ඉතින් කතාව අසා සිටි ඔබ සැමට ස්තුතියි. හැබැයි ඉතින් විශේෂයෙන්ම මන් දන්නා තනියෙන් එන්න ගොඩාක් අය බයයි. බයෙන් එපා. මේ රටේ වාට පාරේ බැහැලා යන්න රෑ 12ට එකට වුණත් බය වෙන්න දෙයක් නැහැ. හරිම ආරක්ෂාව තියෙන රටක්. ඔපර්චුනිටීස් තියෙනවා. ඒවා ගන්න ඕනේ බය නැතුව. ඔයාගේ හිත ස්ට්‍රෝං වෙනවා. ඒ කියන්නේ අපිත් මට වුණත් මුලදීම මං සාමාන්‍ය ජීවිතය මම පුරු කියන්නේ පොඩි කාලේ ඉඳලා හරි තනියෙන් දේවල් කරන්න කැමති කෙනෙක්. හැබැයි සමහරවිට එහෙම නැති කෙනෙක් වුණත් මේ වගේ සෙටින් එකකට තනියම ආවට පස්සේ ඔයා ඔටෝමැටිකලි ඒ දේවල් වලට මෙව වෙනවා. මොකද වෙන ක්‍රමයක් නැහැ ඔයාට තනියෙන් ගොඩ යනවා ඇරෙන්නේ. වෙන ක්‍රමයක් නැති නිසා ඔයා කොහොම හරි ඒක කරගන්නවා. එහින්ද බය නැතුව එන්න තනියම එනවා නම් හරි කොහොම හරි. මේ අපේ අනාගතය හදාගෙන නම් අපි පොසිටිව් වෙන්න ඕනි. අපේ හිත ශක්තිමත් වෙන්න ඕනි. එහෙම වැඩ කරන තරමට ප්‍රශ්නවලට මුහුණ දෙන්න තරමට ඕ ශක්තිමත් වෙනවා. ඒක නවතින්නේ නැහැ. ඔයාගේ ජීවිතේ මොන ප්‍රශ්නය ආවත් ඊට පස්සේ මුහුණ දෙන්න පුළුවන්. මං කියනා වගේ ප්‍රශ්න එනකොට හායි කියන්න පුළුවන් ප්‍රශ්න වලට. ඒ වගේ ඉතින් ඔයගොල්ලන්ට ඇත්ත ඔයගොල්ලන්ගේ ගමන බලාපොරොත්තු වලට යන්න මම විශ් කරනවා හදවතින්ම පුළුවන් වෙන්න කියලා. හැබැයි ඒකට මගේ විශ් එක නෙමෙයි, ඔයගොල්ලන්ගේ ශක්තිය ධෛර්යය හිත තමයි වැදගත්. ඉතින් හැම වෙලාවෙම පොසිටිව් වෙන්න. ඒ වගේම තමයි පොසිටිව් වයිබ්ස් දෙන අයව ළඟ තියාගන්න. නෙගටිව් විදිහට ඔයා දිහා බලන ආඩ කමෙන්ට්ස් දෙන අයව අත්හරින්න, ඇහුම්කන් දෙන්නවත් එපා. ඒක තමයි මට කියන්න තියෙන්නේ. එහෙනම් ගිහිල්ලා එන්න මාළියෙක්ක රෝන්දේ බලන්න. එකතු වෙලා ඉන්න. Bye bye.